Hello everyone. දැන් අපි කෙස් සිටවන්නේ සෆාය තාක්ෂණයෙන්. ඒකට හේතුවක් තියෙනවා. දැන් කෙස් සිටවනකොට අතනම තා වැදගත් වෙන්නේ කෙස් සංඛ්‍යාව නෙවෙයි. මොකද කෙස් තනි කෙස් හිසේ වැවෙන්නේ නැහැ. කෙස් වැවෙන්නේ පඳුරු වශයෙන්. පඳුරකට කියන්නේ follicle unit එකක් කියලා. follicle unit කියන්නේ කෙස් පඳුරු සංඛ්‍යාවක්. දැන් ඒතර පඳුරේ මුල් 2 3 4 ඒ ආදි වශයෙන් තියෙන්න පුළුවන්. තනි කෙසුත් තියෙනවා හැබැයි ඒවා ඉතාම දුර්ලභයි. ඉතින් වැඩි හරියක් තියෙන 2 3 4 ඒවා. දැන් කෙස් ගාන නෙමෙයි මෙතන අදාළ වෙන්නේ. මොකද අපි ගලවන්නේ කෙස් තනි කෙස් නෙවෙයි. ගලවන්නේ පටේ දැන් ඝනකමට වැවෙන කෙස් වලින් තමයි මේ මුල් ගන්නෙ. ඒතර බෙදීමක් වෙන්නේ එතන කිසිම දීකාලින වෙනසක් නොකර පෙනුම රඳවලා අපි ඒ කෙස් වලින් තමයි උඩ අලුත නිර්මාණය කරන්නේ. ඒතර වටෙන් උඩට බෙදනවා ඇත්තම. වටේ කෙස් උඩට ආවම උඩ අඩුවේ ඒ අඩු හිස් තැන්වල වැවෙන්නේ වටේ විදියට. ඒතකොට ඝනකමට අලංකාරව ස්ථිරව වැවෙනවා. අනේ කෙස් යන්නේ නැහැ. මොකද වටේ කෙස් යන්නේ නැති විදියටම උඩ කෙසුත් ස්ථිරයි. ඉතින් හැබැයි සෆාය තාක්ෂණයේ වෙනස තියෙන්නේ අපි හිතවන මේ graft ප්‍රමාණය. දැන් සමහර ආයතන කෙස් ගණන් කරනවා. එහෙම නෙවෙයි. කෙස් ගණන් කරලා වැඩක් නැහැ. graft ප්‍රමාණය කියන්නේ follicle unit එකක් ළඟ හිටෙන්නේ නැත්තම්. ඒතොර ඒක හිතවන ඒ ඇන්ගල් එක මොකද කෙස් වැවෙනකොට ස්වභාවික ඇන්ගල් එකකට වැවෙන්න ඕන ඉතුරු කෙස් වලට සාපේක්ෂව. ඒකත් එක්කම කෙස් හුඟක් ළඟ හිට වෙන්න ඕන. ඒ කියන්නේ grafts හුඟක් ළඟ හිට වෙන්න ඕන. අනිත් එක ඒ නිර්මාණය දැන් අපි සාමාන්‍යයෙන් ඉස්සරහා පෑලි වල දාන්නේ තනි කෙස්. ඉන් එහාට mid zone කියලා අපි කියන්නේ හිසේ anterior section එකේ ඊට පස්සේ mid zone එක එහෙමම බෙදලා තියෙනවා. ඉතින් අර ඒ හිතවනකොට අපි හිතවන ක්‍රමවේදයක් තියෙනවා. ඔය සෆාය තාක්ෂණයෙන් එන දියුණුකම්. ඉතින් අර ස්වභාවික අලංකාර කෙස්කලමක් ඕන නම් අනිවාර්යයෙන්ම සෆාය තාක්ෂණය කළ යුතුමයි. ඒක තමයි තුර්කියෙත් කරන්නේ, ඇමරිකාවෙත් කරන්නේ ඒක. ඉතින් ඔයගොල්ලන්ටත් අලංකාර කෙස්කලමක් ඕන නම් සෆාය කරන්න. ලංකාවේ සෆාය කරන එකම ආයතනය keshatransplant. අපි තමයි PHSRC එකේ රජයේ ලියාපදිංචි සෆාය තාක්ෂණ ලියාපදිංචි එකම ආයතනය. ඉතින් අපි ආවිල එක් කරගන්න. ඒකත් එක්කම කෙස් යනවා නම් අනිවාර්යයෙන්ම Finasteride 0.25 පාවිච්චි කරන්න. ඒක පිටරටින් එන්න ගන්න පුළුවන් වුණා. ඒක රුපියල් 50,000ක විතර නෝ අපෙන් නොමිලේ මාස්පතා කරගන්නත් පුළුවන්. ඒකත් එක්කම හරි පෝෂණය ගන්න. අපේ තියෙන බැලන්ස් කියලා අතර එකයක්. ඒක ඕනනම් ගන්න පුළුවන්. ඒකෙන් කෙස් වලට අවශ්‍ය සම්පූර්ණ පෝෂණය හම්බ වෙනවා. ඉතින් කෙස් ගැන ගැටලුවක් තියෙනවා නම් අමතන්න ඕන keshatransplant එකට අපි සහාය වෙන්න. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස්කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. kesha transplant